අයිබෝන් හැමෝටම මේ වීඩියෝ එකත් මම කතා කරන්නේ තවත් ඉවත දාන ලී වලින් හදාගන්න පුළුවන් ලයිට් පිටින්ස් එකක් ගැන. මේ තියෙන ලයිට් පිටින්ස් එක මේක තාම වැඩ ඉවර නැහැ. මේක අපිට පාවිච්චි කරන්න පුළුවන් වරන්ඩාවල එළියේ එල්ලෙන ලයිට් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම බෙඩ්රූම් වල ඒ වගේ තැන් වල වෝල් ලැම්ප් එකක් විදිහට මේක පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට බිත්තියට අල්ලලා මගේ කලින් වීඩියෝ වල තියෙනවා බිත්තියට අල්ලන ලයිට් එකක් කොහොමද අල්ලන්න පිටිපස්සට කෑල්ලක් මේකට හයි කරගන්න කියලා. ඔයාලට ඒ වීඩියෝ එක බලුවාම මේක බිත්තියට අල්ලන විදිය දැනගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙන්න වගේ ලයිට් කීපයක් පාවිච්චි කරලා මේ වගේ ලිවිං ඒරියා එකකට අවශ්‍ය කරන මේ වගේ හොඳ පෙනුමක් තියෙන ලයිට් එකක් මේකෙන් නිර්මාණය කරගන්න පුළුවන්. අපි දැන් බලමු මේකට බල්බ් එකක් දැම්මහම මේකේ පෙනුම කොහොමද කියලා. මෙයාලා දකින්නේ මේකට බල්බ් එකක් සවි කරාම මේක පේන විදිය. මේකේ බල්බ් එකේ දිග කොට වෙනස් කරලා ඒ වගේම බල්බ් එකේ වර්ගය වෙනස් කරලා වර්ණය වෙනස් කරලා මෙන්න මේ විදිහට මේකේ ආලෝකයේ විහිදෙන විදිය අපිට වෙනස් කරගන්න පුළුවන්. ඒක අවශ්‍යතාවය මත අපිට යොදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා මේ ලයිට් එක හදාගන්නත් ලොකු මුදලක් වියදම් කරලා නැහැ. මේ වගේ අඩියක් දිග ලීපටි කැලි 4ක් ඕනේ. ඒ 4 එකට අලෝ ගන්න මෙන්න මේ ඇතුලෙන් පිටස හිටන විදියට. ඊට පස්සේ අපිට කැමති විදියට මේ විදියට ආලෝකය එන විදියට මේක සිදුරු කර ගන්නවා. අපිට ඕන මේක උඩින් එල්ලුවාම මෙහෙම හරහට එළිය වැටෙන්න ඕන නම් මේ විදිහට සිදුර මෙහෙම ඇල කරලා මෙන්න මේ විදිහට ඇල කරලා ඉද ගන්න පුළුවන්. මේ ඩ්‍රිල් එකෙන් විතර හිලුත් මේ විදිහට ඇල කරලා උඩට ඉදගත්තොත් කොහොම කෙලින් පල්ලෙහාට එළිය වැටෙනවා. ඒ එළිය වැටෙන එක සහ මේක හයි කරන තැන අනුව එළිය කොච්චර විහිදෙන්න ඕනද කියලා බලලා Tamanට කැමති විදිහට මේකේ කටවල් කපා ගන්න පුළුවන්. ඉතින් මේක තාම වැඩි කර නැහැ. මෙන්න මෙතෙන්ට ලෑල්ලක් හයි කරන්න ඕනේ. ඉතින් ඒ ලෑල්ල අපි කොට බල්බ් එකක් දාගන්නවා නම් ඒ ලෑල්ල යටින් හයි කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේ මුදුනින්ම හයි කරලා මේක විදලා මෙතෙන්ට හෝල්ඩර් එකක් හයි කරලා එතනින් වයර් එකක් දාලා මේක එල්ලෙන විදිහට යටින් බල්බ් එක දාන්න අපිට හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ වගේ ඉවත දාන ලී තියෙනවා නම් ගේ හදනකොට ගෙදර අනිත් වැඩ කරනකොට ඒ තුරෙන් ලී වලින් බාසුන්නහට කියලා හදාගන්න එක සරල වුණාට මේවා කඩෙන් මිලදී ගන්න ගියොත් එහෙම සරල නෑ. ලොකු ගාණක් වියදම් කරන්න වෙනවා. ඇත්තටම වීදුරු ප්ලාස්ටික්ගේ ලයිට් එකක් දානවට වැඩිය මේ වගේ ලයිට් එකක් දැම්මම ලොකු පෙනුමක් එනවා ගෙදරට. ඉතින් ඒක නිසා ඕගොල්ලන්ට මේක හදාගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මේවා අවශ්‍ය කරනවා නම් මට හදලා දෙන්නත් පුළුවන්. මේ ඔයාලා දකින්නේ ඒ වගේ තවත් ඕඩර් එකකට හදලා තියෙන ලයිට් කීපයක්. මෙන්න මේ ටික. ඉතින් ඕගොල්ලන්ටත් ඕන නම් මේ වගේ ලයිට් හදලා දෙන්න පුළුවන්. එහෙනම් මේ වීඩියෝ එකත් හැමෝටම බලන්න ෂෙයා කරන්න. ඒ වගේම channel එක තාම subscribe කරලා නැත්නම් පහළ description එකේ තියෙන link එකෙන් ගියාම ඔයාලට channel එක ලේසියෙන්ම subscribe කරන්න පුළුවන්. ඒ වගේම තවත් මේ වගේ wooden light හදන වීඩියෝ වල link මම පහළ description එකේ දාලා තියෙනවා. ඔයාලට ඒ link වලින් ගියාම ඒ වීඩියෝත් බලලා මේ light ගැන හොඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන්. එහෙනම් ඉස්සරහත් මේ වගේ නිර්මාණාත්මක light හදන විදිය වීඩියෝ අරගෙන මේ බලාපොරොත්තු වෙමින් අද නවතින්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.